Hello friends, ගැම්මට පිළිගන්නවා Travel with Friends channel එකට. මෙතන අපේ රශ්මික ඉන්නවා. මම ලහිරු ඩිල්ෂාන්. රශ්මික මොකද්ද නම? සෙනවිරත්න. රශ්මික සෙනවිරත්න. අපි තමයි ඉතින් බැජියෝ. අපි සාමාන්‍ය මේ channel එක ඉතින් කරන්නේ සාමාන්‍යයෙන් traveling. ඒ කියන්නේ traveling කියන්නේ channel එක කරන්න ඕන වැඩ කරන traveling එකක් නෙවෙයි. ඒක මුලින්ම කියන්න ඕනේ. මොකද අපි මේ channel එක කරන්නේ අපි traveling කරන නිසා. ට්‍රැවලින් කරන්නේ අපි ආතල් එකට. අපි කොල්ලෝ විදියට ඇවිදින්න කරන්න. අපේ හොබි එකක් විදියට අපි ට්‍රැවලින් කරනවා. ට්‍රැවලින් කරනවා. ඒක අපිට නිගමනය වුණා මේක වීඩියෝ කරලා පොඩ්ඩක් චැනල් එක දැම්මොත් හොඳයි මෙහෙමයි කියලා. ඉතින් ඒ නිසා අපි චැනල් එක පටන් ගන්න හිතුවා. අපි පොළොන්නරුවේ. එතකොට පොළොන්නරුව වටින් තමයි අපි පටන් ගන්නෙ. අපි පළවෙනි වීඩියෝ එකේ අපි කමින් සූන් එකක් දාලා තිබුණා නාමල් පොකුණු රජ මහා විහාරේ. එතකොට ඒකෙන් තමයි පටන් ගන්නෙ. ඒකත් අපි හිතලා චැනල් එකක් කරනවා කියලා හිතාගෙන කරපු වීඩියෝ එකක් නෙමෙයි. ඒක කියන්න ඕනේ මොකද ඒකේ අඩුපාඩු ගොඩක් ඇති. ගොඩක් තියෙනවා. ගොඩක් තැන් එඩිට් කරලා තියෙනවා. ඉතින් එතකොට ඒවැ අඩුපාඩු අපිට පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන්න, අපිට සපෝට් එක දීලා ෂෙයා පාරක් දාන්න. එතකොට දැන් අපිට මොනවද බං තව කියන්න තියෙන්නේ? කියන්න අමතක වෙන හින්දා ඇත්තටම පොතක ලියාගත්තා. ඒක එඩිට් කරගෙන ගමු නේ. මං කියන්නද ඔයාලට එන්න තියෙන දේවල්? එතකොට අපි මේක කරන්න හේතුව ඒකයි. ඒ කියන්නේ අපි යන නිසා අපි මේක මේ චැනල් එකක් කරන්න හිතුවා. එතකොට අපේ අඩුපාඩු තියෙනවා නම් ඔයාලා කියන්න, අපිට ඉස්සරහට හදාගෙන යන්න ලස්සනට වැඩේ කරගෙන යන්න. එතකොට සහ පොළොන්නරුවේ අපි ඉඳියට පොළොන්නරුවෙත් අපි නොදන්න තැන් ඇති. ඔව්, බොහොම පොළොන්නරුවේ අපි දන්නේ නැති තැන් ගොඩාක් ඇති, ලස්සන තැන්. අපි දන්න තැන්, අපි ගිහිල්ලා තියෙන තැන්, ඒ වගේ ප්ලේසස් වලට අපි යනවා. සහ ඒවා වීඩියෝ කරලා ඔයාලත් එක්ක බෙදා ගන්න අපි මේ චැනල් එක පාවිච්චි කරනවා. එතකොට ඔයාලා දන්න තැන් තියෙනවා නම් ලස්සන තැන් අපිට යන්න කියලා කියන්න ඔයගොල්ලන්ට පුළුවන්. අපිට කමෙන්ට් එකක් දාන්න, මේ තැන් වලටත් යන්න, මෙන්න මේ ලොකේෂන් එකේ මෙහෙම තැනක් තියෙනවා, එතන මේ වගේ දේවල් තියෙනවා එහෙම කියලා අපිට කියන්න. ඒක පට්ට වටිනවා. මොකද අපිට ඕනි, ඒ කියන්නේ අපේ ෆ්‍රී ටයිම් එකේ අපි එන්ජොයි කරන්න. ඒක තමා මේන් මේකේ. එතකොට ඒ එන්ජොයි කරන ගමන් ඒ එන්ජොයිමන්ට් එක අපිට තියාගන්න, ඒ කියන්නේ අපිට මතක සටහනක් විදිහට තියාගන්න තමයි ගොඩක් දුරට මේ චැනල් එක කරන්න හිතුවේ. එතකොට ඒකෙන් අපි හිතනවා ඔයාලත් ගිය නැති තැන් වලට අපිට ඔයාලව ගෙනියන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම එතකොට අපි නොදන්න තැන් ඔයාලගෙන් අපිට දැනගන්න පුළුවන් වෙයි. ඔයාලටත් ඒ වගේ තැන් වලට යන්න ආස හිතෙයි. අපිට වෙන්න ඕනි ඒක. ඔයාලට සතුටක්. ඔව්. අපිටත් සතුටක්. ඔව්. ඒක තමයි වෙන්න ඕනේ. වෙන්න අපේ ඕනේ. චැනල් එකේ අපි බලාපොරොත්තු වෙන්නේ ඒක. දැන් අපිට විනෝදාස්වාදය සඳහා පමණයි. සඳහා පමණයි. අපේ ආතල් එක අපි ගන්නවා. ඔයාලට දැන් පළවෙනි වීඩියෝ එක දැක්කාම ඒක තේරෙයි. තේරෙයි. අපි නිකන් අර චැනල් එකක් කරන්න ඕනවට කරන වැඩක් නෙමෙයි. ඒක තමයි මේ කතන්දරේ. ඉතින් ඔයාලා පිළිගන්නවා සාදරයෙන් ආදරයෙන් අපේ චැනල් එකට සපෝට් එකක් දෙන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙනකන් බයි. ජය බෝ. අයබෝවන්.